Hey guys, it's me Kanchana Muthuwarji from Everest English Academy. මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්නේ පසුතැවීම ගැන. ඔයා පසුතැවිලා තියෙනවනේ ඕන තරම්. මාත් පසුතැවිලා තියෙනවා. එතකොට කොහොමද අපි මේ පසුතැවෙනවා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ? සහ වාක්‍ය හදන හැටි මම මේකෙදි කියලා දෙනවා. හරි. Let's get started without wasting time. Okay. First of all, you need to know the word for පසුතැවීම. ඒකට අපි කියනවා regret. But there are many other common words as well, but commonly we use the word called regret. Okay? අපි හුඟක් වෙලාවට භාවිතා කරන පසුතැවෙලට regret කියන එක. ඒකෙන් අපි බලමු මේකෙන් වාක්‍ය හදන්නේ කොහොමද කියලා. හරි. මුලින්ම ඔයා පසුතැවීමක් ගැන කතා කරනවා නම් ඔයාට මෙන්න මෙහෙම භාවිතා කරන්න වෙනවා. regret plus ing. මම ඕකට හොඳ උදාහරණ ටිකක් දෙන්නම්. right. මං සෑහෙන්න පසුතැවෙනවා ඊයේ රෑ වෙනකන් ඇහැරන් හිටපුව ගැන. මොකද ඒක නිසා මට දැන් සෑහෙන්න මහන්සියි. I regret staying up so late last night. Because of that, now I'm knackered. Right? හරි. මගේ දෙවෙනි උදාහරණය. මම පසුතැවෙනවා ඒක මිලදී ගත් එක ගැන. මොකද ඒක ඉතාමත් මිලාදික වුණා. අනික දැන් ඒක හරියට වැඩ කරන්නේ නැහැ. I regret buying it. It was so expensive and it doesn't work properly. මගේ තුන්වෙනි උදාහරණය. අය පසුතැවෙනවා විභාගයට හරියට පාඩම් නොකරපු එක ගැන. මොකද දැන් ඇය අසමත් වෙලා ඉන්නේ. She regrets not studying her exam well because now she has failed the exam. හරි. මගේ අන්තිම උදාහරණය. චාමිනී පසුතැවෙනවා බාතියත් එක්ක ආදර සම්බන්ධතාවයක් පැවැත්වීම ගැන. Chamini regrets having a relationship with Batiya. Right? Superb. I hope you understood. හරි. ඒ කියන්නේ ඔයාට දැන් පසුතැවීමක් ගැන කතා කරනවා නම් regret plus ing තමයි භාවිතා කරන්නේ. හැබැයි තව ක්‍රමයක් තියෙනවා ඕක භාවිතා කරන්න. ඒක තමයි ඔයාට කනගාටුදායක ආරංචියක් කියන්න ඕන වෙලාවක විශේෂයෙන්ම රාජකාරී මට්ටමක formal situation එක. I have seen it in many formal letters as well. අපි මේක formal letters වල භාවිතා කරනවා සහ formal conversation වලදීත් අපි මේක භාවිතා කරනවා. එතකොට අපි regret plus ing නෙමෙයි දාන්නේ. මොකද එතකොට කනගාටුදායකයක් නෙමෙයි එතකොට පසුතැවීමක් නෙමෙයි කනගාටුදායක ආරංචියක්. එතකොට අපි දාන්නේ regret plus to plus infinitive. මම ඒකට හොඳ උදාහරණ ටිකක් ඔයාලට දෙන්නම්. එතකොට ඔයාලට හොඳට තේරෙයි. right. මතක තියාගන්න මේක පසුතැවීමක් නෙමෙයි කනගාටුදායක ආරංචියක් ප්‍රකාශ කරද්දී. regret plus to plus infinitive. දැන් මෙහෙමනේ මම ආයතනයක අයිතිකරුවෙක්. අපි හිතමු. ඔයා මගේ ආයතනයට job application එකක් දානවා. නමුත් ඒක සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් මම ඔයාට රාජකාරී මට්ටමින් ලියුමක් හරි call එකක් හරි දීලා කියනවා අපි කනගාටුවෙන් ඔයාට දැනුම් දෙනවා ඔයාගේ job application එක සාර්ථක වෙලා නැහැ කියලා. We regret to inform you that your job application has not been successful. Right? මම තව උදාහරණයක් දෙන්නම්. දැන් අපි හිතමු ඔයා රේල්වේ ස්ටේෂන් එකක ඉන්නවා කියලා. එතනදී ඔයාට මේ වගේ කනගාටුදායක ආරංචියක් ඇහෙන්න පුළුවන්. අපි කනගාටුවෙන් ඔයාට දැනුම් දෙනවා 3:10ට පොල්ගහවෙල බලා පිටත් වෙන දුම්රිය අවලංගු වී ඇත කියලා. We regret to inform you that 3:10 train to Polgavela has been cancelled. Okay? ඔය වගේම එකක් ඔයාට අහෙන්න පුළුවන් ඔයා එයාපෝට් එකක හිටියොත්. ඔයාට එයාපෝට් එකේදී මෙන්න මෙහෙම ඇහෙන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට මෙහෙම ගමු. අපි කනගාටුවෙන් ඔයාට දැනුම් දෙනවා කොළඹ සිට නවදෙල්ලි බලා යන ගුවන් යානය අවලංගු වී ඇත. We regret to inform you that flight between Colombo to New Delhi has been cancelled. දැන් මේ මෙතනදී මම ඔයාට කතා කරේ කනගාටුදායක ආරංචියක් ගැන. ඉතින් ඒකයි මම regret plus to plus infinitive භාවිතා කරේ. හැබැයි මම පසුතැවීමක් ගැන කතා කරනවා නම් regret plus ing තමයි භාවිතා කරන්නේ. හරි. That's it. I hope you enjoyed this mini video, and if you like this video, please consider share this video, and I hope you will like this video as well. And don't forget to subscribe my YouTube channel English with Kanchana. Thank you very much. You have a great day.